හෙලෝ යාළුවනේ, ඉතින් The Beauty Studio අපේ YouTube නාලිකාවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් මම ඔයාලා වෙනුවෙන් අරගෙන ආවා ගොඩක් වැදගත්, ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතන වීඩියෝ එකක්. මොකද අපි හැමෝම කැමති අපේ සම පැහැපත් කරගන්න, නිරෝගී කරගන්න, ලස්සන කරගන්න. ඉතින් අන්න ඒ සඳහා ඔයාලට දැනට වෙළඳ පොළේ තියෙන ටිකක් වෙනස්, ඒ වගේම ගොඩක් හොඳ නිෂ්පාදනයක් ගැන තමයි අද මම ඔයාලා වෙනුවෙන් කතා කරන්න යන්නේ. එහෙනම් අපි බලමු මොකක්ද මේ නිෂ්පාදනය කියලා. ඉතින් යාළුවනේ, ඇත්තටම මේ දවස්වල වෙළඳපොළේ ගොඩක් හොඳ ඉල්ලුමක් තියෙන, ඒ වගේම ගොඩක් දෙනෙක් පාවිච්චි කරන ප්‍රොඩක්ට් එකක් තමයි මෙන්න මේ ලුමි කැප්සූල් එක කියන්නේ. ඉතින් මං ඔයාලට මෙතනින් ෆොටෝස් දාන්නම්, ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ලුමි කියන්නේ ග්ලූටතයෝන් අඩංගු ෆුඩ් සප්ලිමන්ට් එකක්. ඉතින් මේක ආහාර අතිරේකයක් තමයි මෙන්න මේ ලුමි එක කියන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ ග්ලූටතයෝන් අපේ ශරීරය පුරා දවස පුරාම ක්‍රියාකාරීත්වයෙන් පැවතෙනවා. ඒ කියන්නේ අපේ ශරීරයේ දවස පුරාම මේ ග්ලූටතයෝන් කියන සංඝටකය වැඩ කරනවා. ඉතින් මේකෙන් ඔයාලට ඔයාලගේ සම පැහැපත් කරගන්න වගේම ඔයාලගේ සමේ නිරෝගී බව පවත්වා ගැනීමටත්, ඒ වගේම ඔයාලගේ තරුණ පෙනුම රැක ගන්නත් ගොඩාක් ප්‍රයෝජනයක් වෙනවා මෙන්න මේ ලුමි කියන කැප්සූල් එක. ඉතින් මේකේ ප්‍රධාන වශයෙන් අඩංගු වෙලා තියෙන ග්ලූටතයෝන් සහ බයෝ ඇක්ටිව් කම්පවුන්ඩ්ස් කියන සංඝටක දෙක. ඉතින් ඒ වගේම තමයි අපි හැමෝම දන්නවා ග්ලූටතයෝන් කියන්නේ අපේ ශරීරයට ඉතාම වැදගත් සංඝටකයක් කියලා. ඉතින් මේකේ කැප්සූල් 60ක් තියෙනවා. ඉතින් ඔයාලට මාසෙක වගේ කාලයක්, මම ඉතින් ෆොටෝස් දාන්නම්, මාසෙක වගේ කාලයක් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේක ඔයාලට පාවිච්චි කරන්න තියෙන්නේ දවසට දෙක ගානේ. ඒ කියන්නේ ඔයාලට දවසට දෙපාරක් ගන්න පුළුවන්, උදේට සහ රාත්‍රියට. ඒ වගේම මාසයක් ඔයාලට මේ එක කැප්සූල් බොටල් එකක් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ, මෙන්න මේ ග්ලූටතයෝන් කියන්නේ ජපානයේ නිෂ්පාදනය කරන ලද ගුණාත්මක උසස් නිෂ්පාදනයක්. ඒ වගේම ඔයාලට හොඳ ප්‍රතිඵල ගන්න නම් මේක එක දිගට මාසයක් වගේ කාලයක් පාවිච්චි කරන්න ඕනි. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනි කෙනාගෙන් කෙනාට ස්කින් ටයිප් එක අනුව, ඒ වගේම ශරීර අභ්‍යන්තරයේ පවතින වෙනස්කම් අනුව ප්‍රතිඵල ලැබෙන විදිහ කාලය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ වුණාට ඔයාලට මේක දිගටම පාවිච්චි කිරීම මගින් හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඉතින් දැන් අපි කතා කරමු ඔයාලට මෙන්න මේ ලුමි කැප්සූල් නිෂ්පාදනය පාවිච්චි කිරීම මගින් ලැබෙන වාසි හෙවත් ප්‍රයෝජන ප්‍රතිඵල මොනවාද කියලා. ඉතින් යාළුවනේ, ඔයාලගේ සම පැහැපත් කරගන්න පුළුවන් මෙන්න මේ ලුමි කැප්සූල් එක පාවිච්චි කිරීම මගින්. ඉතින් මේකේ තියෙන ග්ලූටතයෝන් මගින් ඔයාලගේ සම පැහැයෙන් වැඩි දියුණු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට ඔයාලගේ සම දීප්තිමත් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලගේ තරුණ පෙනුම රැක ගැනීමේ හැකියාවක් තියෙන, වයසට යාමේ පෙනුම අඩු කරලා ඔයාලට ඔයාලගේ තරුණ පෙනුම රැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ ශරීරයේ තියෙන සෛල ඔක්සීකරණයෙන් ආරක්ෂා කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ ප්‍රතිශක්තිකරණ ශක්තියකුත් තියෙනවා මෙන්න මේ කැප්සූල් එකට. ඉතින් ඔයාලට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්, හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් දැන් මම කියන්නම් මේක පාවිච්චි කරන්න ඕනේ කොහොමද කියලා. ඉතින් මේක පාවිච්චි කරන්න ඉතින් මේක කැප්සූල් 60ක් තියෙනවා. මේ 60 ඔයාලට මාසයක් වගේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. දවසට දෙක බැගින් තමයි පාවිච්චි කරන්න තියෙන උදේට සහ රාත්‍රියට මම කලින් කිව්ව විදිහට. ඉතින් ඔයාලට උපරිම ප්‍රතිඵලයක් ගන්න සාමාන්‍ය සතියෙන් දෙකෙන් බැහැ. මාසයක් වගේ කාලයක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ කරුණක් තමයි, කිරි දෙන මව්වරුන් ඉන්නවා නම්, ගර්භණී කාන්තාවන් ඉන්නවා නම්, ඒ වගේම වෙන යම් මොන හරි රෝගයකට බෙහෙත් ගන්න කෙනෙක් ඉන්නවා නම්, අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙකුගේ උපදෙස් ලබා ගන්න ඕනේ. මේක පාවිච්චි කරන්න හිතන් ඉන්නවා නම්, ඒ වගේම පාවිච්චි කරන කෙනෙක් ඉන්නවා නම්, ඒ විදිහේ අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙකුගේ නිර්දේශය යටතේ මේක පාවිච්චි කරන්න ඕනේ. නැතුව පාවිච්චි කරන්න යන්න එපා. ඉතින් යාළුවනේ, ඔයාටත් ඉහළ ප්‍රතිඵලයක් ලබා ගැනීමට අවශ්‍ය නම් මේක දිනපතා පාවිච්චි කරන්න ඕනි. මොකද දවසක් කර දවසක්, දවස් දෙකකට සැරයක් මේ විදිහට පාවිච්චි කරොත් ඔයාලට අවශ්‍ය කරන ප්‍රතිඵලය ලබා ගන්න බැහැ. මේක සඳහන් වෙන විදිහට ඔයාලා හැමදාම උදේට සහ රාත්‍රියට මෙන්න මේ ලුමි කැප්සූල් එක පාවිච්චි කරන්න ඕනේ. ඉතින් කෙනාගෙන් කෙනාට ස්කින් ටයිප් එක අනුව, ශරීරයේ විදිහ, බර ප්‍රමාණය අනුව ඔයාලට ප්‍රතිඵල ලැබෙන විදිහ වෙනස් වෙන්න පුළුවන්. ඒක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාලා OGM නිෂ්පාදන පාවිච්චි කරොත් විතරයි ඔයාලට අවශ්‍ය කරන ප්‍රතිඵලය ලබා ගන්න පුළුවන්. ඉතින් දැන් ව්‍යාජ අනුකරණ වලට රැවටෙන්න එපා. වෙළඳ පොළේ තියෙන ඔයාලා OGM නිෂ්පාදන පාවිච්චි කරන්න වග බලා ගන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම අපි ශරීර අභ්‍යන්තරයට ගන්න දෙයක් පාවිච්චි කරනවා නම් ඒක ගැන අනිවාර්යයෙන්ම හොයලා බලන්න ඕනි. ඒකට අඩංගු දේ මොනවද? ඒවා කොහොමද පාවිච්චි කරන්නේ? මේක කොහෙද? මේක ඔරිජිනල්ද? මේ සියලු විස්තර අපි අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනි. ඉතින් යාළුවනේ, මෙන්න මේ ආහාර අතිරේකයේ හෙවත් ලුමි කැප්සූල් එකෙන් ඔයාලට ඔයාලගේ සම පැහැපත් කරගන්න පුළුවන්, දීප්තිමත් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ ශරීර සෞඛ්‍ය. ආරක්ෂා කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා මොන හරි දෙයක් දැනගන්න ඇති කියලා, ඔයාලට හොඳ ප්‍රයෝජනයක් ලැබෙන්න ඇති කියලා. ඉතින් මේක පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම තවත් කෙනෙකුට බලන්න ඔයාලගේ ප්‍රතිඵල පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඇත්තටම ඔයාලට හොඳ රිසල්ට් එකක් ලබාගත්ත කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහස් පහළින් දාන්න. ඒ වගේම මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඒකත් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම දාන්න. ඉතින් ඔයාලට වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන් අපේ WhatsApp එකට ආවොත්. ඉතින් අපේ WhatsApp number එක 077 66 90 526 077 66 90 526. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම අපිට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකකුත් දාන්න, ඒ වගේම ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යයෙන්ම අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් අපි දිගටම ඔයාලට වීඩියෝස් අරගෙන එනවා. එතකොට ඔයාලට.